Yo, what's up friends? අද මං ඇවිල්ලා තියෙන්නේ චැලෙන්ජ් එකක් අරගෙන. හරිද? දැන් ආපු ගමන් එනිමි බැස්ස මේ ඌට දෙසල මේ ඌගේ ගන් එකත් අරගෙන යන ගමන් මේ චැලෙන්ජ් එක කියන්න බැරි වුණානේ. චැලෙන්ජ් එක තමයි අද මං BR rank match දෙකක් ගහනවා. හරිද? ඩයමන්ඩ් 3 ඉන්නේ මේ රැන්ක්. ඒ නිසා පොඩ්ඩක් අමාරු වෙයි. ඒ මැච් දෙක ඇතුළත කිල් පහක් ගහන්න ඕන. ඒ පහ ගැහුවොත් මං චැලෙන්ජ් එක වින් කරනවා, නැත්තම් නෑ. පොඩි චැලෙන්ජ් එකක් කියලා හිතුවට දන්න කට්ටිය දන්නවා ඩයමන්ඩ් රැන්ක් 3 ඉද්දි කොහොමද සෙට් වෙන එනිමි කියලා. අනික මං do not disturb දැම්මේ නෑ. මට වඩා වැඩි කට්ටියක් එනවා, අඩු කට්ටියක් එනවා, සේරම එනවා. ඒ නිසා ගැම්මක් අල්ලන්න පුරුවන් වේද බලන්න. පුරුවන් නෙවෙයි, පුළුවන් වේද බලපන්. පොඩ වචන පැටලෙනවා ගණන් ගන්න එපා. ගැම්මක් අල්ලනවා ඉතින්. කොහොම හරි අල්ලනවා. බැරි වුණාම මට කරන්න දෙයක් නෑ. අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට දැනගන්න හැකි මම දින්නද කෑවද කියලා. හොතම තුරු සුළඟ ළඟට බලාව මූරිය බෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව ටට්ටරේ අදින් නෑ කඳු යන්නේ තනි තලාව තනකොළ මැෂින් එකෙන් කපන්නේ බලඳු කලාව මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ කන්නට වල ගන්නෙ කෙල්ල කොල්ලෝ ගමේ නගරේ එදිරි මුනි කතා දිග තප්පර කට තැඹරේ මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ මම වරෙන් හද මට දාගෙන එක පාඩියේ මඩු මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා. ඔන්න ඔතෙන්දි සෙට් වෙන එනිමි බලන්නකෝ. ඔන්න ඔය ඔන්න ඔය දා ගහ මේ ගහගෙන යන මේ ස්කිල් එක දාලා ඌ වෙන තැනකට ටෙලිපෝට් වුණා. මං එතෙන්ට ගිහිල්ලා ඌට ගහයි, ඌට ගැහුවට පස්සේ ඔන්න ඔතෙන්දි වදින්නේ නෑ. හරිද? ඔය බලන්න, ඔන්න ඔතෙන්දි වදින්නේ නෑ, මක් කරගෙන ඉන්න මේ ඊට පස්සේ ඔතෙන්දි ගැහුවට පස්සේ ඌ ආයි කලින් හිටපු තැනට ටෙලිපෝට් වුණා. ඔන්න බලන්න, මටවත් හිතා ගන්න බැරි හෙඩ් වගයක් එනවා ඔන්න ඔතෙන්දි. අර දැක්කේ මට නම් ජීවිතේට එහෙම ගිහිල්ලා නෑ. එහෙම යන කට්ටිය ඉතින් මට එහෙම ගිහිල්ලා තියෙනවා. මේ වුණාට මේ එනේ මේ ඔය පෙන්න තියෙන ඉමෝට් දාන මේ කොහොම හරි ඔකත් විශේෂ දෙයක්. විශේෂයි. මට විශේෂයි, උඹලට විශේෂ නැති වුණාට හරි මේ ෆ්‍රී ෆයර් දන්න කට්ටිය දන්න ෆ්‍රී ෆයර් නේ. Triple kill. Return එක එන්නේ එකට දෙක දෙක. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින් නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින් මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන් ලවර් චිල් එක කිරිදට නැත්තම් බෝරින් කරවල කියවදි දන්න ඔබ සුදු මූණ පොඩි උන්නත් පොඩි මීටරේ වැඩ තාම ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත පදමට ගත්ත නිසා ගෙදර ඉන්න අඩු තාම ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල ළඟ බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල් ප්ලෙන්ටි බඩ දෙක තමයි උපරිම චිල් කැරට් හතේ මල නෑ අපි ෆුල් මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට තරහ තියන් ඉන්න එපා යන්න වෙනම දුකට ඉරිසියාව ගලවල කරපන් කොනට අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද? අඬ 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 දුඩ දුක සුදු කොඩි දාලා සප ලස්ස කොඩි දාලා පඩි දාලා ඉරි දඩ කවුද කොල්ලා පාඩි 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 කල්ල කීකර මාරි කීකර කොටා ලුටේ ඕනා කීකර නොකා නොපි උනා බොලා වරදින්නේ අපි ගානෝ ඊ අපි පාඩි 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 දාලා වැඩ දාලා උනා ඔබ අඬ වත බොන්නර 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 කාලා කියලා බඩ කාලා ඇටි ගෙන අද පුතේ වට බොන්නර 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 සුදු කොඩි දාලා සප ලස්ස කොඩි දාලා පඩි දාලා ඉරි දඩ කවුද කොල්ලා පාඩි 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 කල්ල කීකර මාරි කීකර කොටා ලුටේ ඕනා කීකර නොකා නොපි උනා බොලා වරදින්නේ අපි ගානෝ ඊ අපි පාඩි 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 රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ල බැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ ආච්චි දාගෙන තාත්තා ගාගෙන තමයි ට්‍රයි කළේ බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ අපි තමයි හොඳටම කළා තියෙන්නේ. අපේ ලෝකෙට ප්‍රශ්න ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලි හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඇත්තට කියපන් උල්කා පත්තේ පුකටද පිටට ලොකු කොටු ගලවල බලුවම් බටු. කැප්ෂන් එකේ චබි ලුකේ ඇත්තට බැලුවම කටු. බොරුකට කුඹන් උඩින් යන්නේ දාගඩ වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හොතම තුරු සුළඟ ළඟට බලාව මූරිය බෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව ටට්ටරේ අදින් නෑ කඳු යන්නේ තනි තලාව තනකොළ මැෂින් එකෙන් කපන්නේ බලඳු කලාව මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ කන්නට වල ගන්නෙ කෙල්ල කොල්ලෝ ගමේ නගරේ එදිරි මුනි කතා දිග තප්පර ඔන්න ඔතෙන්දි ගහන එනිමියා හොඳට මතක තියාගන්න ඉස්සරහට පෙර කරදරයක් එන පට්ට එනිමියෙක්. එනිමියෙක් කියන්නේ ඔය ගම තිරිසන් සතෙක්. හිපොත්ත ගහගෙන විස්තර දන්න හින්දා නඩු වෙන එකට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවේ. බොන්නර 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 කාලා කියලා.. ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න අය සැලකුව සලකන්නේ මම කොර වෙන්න වරදින්න නෙවෙයි ඕන. ඔන්න හරි හොඳට බලන් ඉඳපන් ඔන්න බලපන් වදින ෂොට් එක. ඔන්න මං දැක්කේ වැදුනා කියන්නේ එන මේක ඔන්න බලපන් ඌ ගහපු හැටි. ටෙන් ඇවිල්ලා ෂේප් එකේ දෙන ෂොට් එක. ඔය හැක් නම් නෙමෙයි මං නම් හිතන්නේ හැක් නම් නෙමෙයි ප්ලේයර් කෙනෙක් මේ කොහොම හරි ඌ ගහන ලස්සනට. ඒ කරදරයක් මලම කරදරයක් මේ චැලෙන්ජ් එකට බාධාවක් වුණා. කියවදි දන්න ඔබ සුදු මූණ පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත පදමට ගත්ත නිසා ගෙදර ඉන්න අඩු තාම ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල ළඟ බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල් ප්ලේන් තිය බඩ දෙක තමයි උපරිම චිල් කැරට් හතේ මල නෑ අපි ෆුල් මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට තරහ තියන් ඉන්න එපා යන්න වෙනම දුකට ඉරිසියාව ගලවල කරපන් කොනට අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද. අඬ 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 දොඩ දෙක සුදු කොඩි දාලා සප ලස්සන කොඩි දාලා පඩි දාට ඉරි ඩට ගාවද කොල්ලා අඩි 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 මල්ලගේ කර මාරගේ කර කොටා ලුටේ ඕනා දී කර නොකා නොපි උනා බොලා බර නුනේ අපි කනු ඊ අඩි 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 දාලා අඩි දාලා උනා ඔබ අන්න වද බොන්නල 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 බොන්නල. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ල පැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ ආත්ති දාගෙන තත්ත කාගෙන තමයි ට්‍රයි. ඔන්න බලහන් කොයි හරි මට වෙන වැඩේ. ස්කෝප් එක අයින් කරගන්න බැරි වෙනවා එතෙන්දී. ඔන්න බලන්න. දැන් ඔතෙන්දී අර එනිමියා ඉන්න ඔතන. මේ ෂේප් එකේ චුට්ට චුට්ට ගහන ඉන්නවා. ඌ කොහොම හරි ලොන්ච් පෑඩ් එකක් දාලා ඌ එනවා. මට මේ අර හරියට මේ ස්කෝප් එක අයින් කරගන්න බැරි වුණා මොකක් හරි ඒස් එකේ ටච් එක ගිහිල්ලා. ඉතින් මං ඔච්චරයි ගැහුවේ මේ ඒ මැච් එකේ. දෙවෙනි මැච් එක කිල් තුනක් ගහලා තියෙන්නේ. යම්මක් අල්ලලා තියෙන කොහොම හරි මේ දෙවෙනි මැච් එකටත් ගියා ඉතින්. පියු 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 පියු. නටවල ගන්න කෙල්ල කොල්ලෝ ගමේ නගරේ මුන්නි කතා දිග තප්පර කට්ට තැඹරේ මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතා පදමට දාගෙන දෙක පාඩියේ මපු මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන් කහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවේ නිකට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවේ. ඔන්න ඔතෙන් තියෙන එනිමීට මං කෙලින්නේ IQ පාවිච්චි කළා. කෙලින් B2K හිටියේ නම් B2K පොර IQ පාවිච්චි කරලා ගහන ගිහිල්ලා බලන්නකෝ. ඔන්න ඔයා ඌ අර එහෙ ඉද්දි මං වටෙන් ගිහිල්ලා නෑ ඌට ගහන්න යන්නේ. වැඩක් නෑ ඌ ගියා ඊට පස්සේ ලස්සනට ඌ ආවා. දැක්කනේ කිල් එකයි. ඔන්න ඔහොම ගහන්න පුරුදු වෙනවා. ඒ ඉමෝට් දාන්න පව් බං ඌ. ඉමෝට් දාන්න එපා මල්ලි. බනියෝ ඉමෝට් දාන්න එපා බං. රිටර්න් එක එන්නේ එකට දෙක දෙක. පැහැදිලිද? අපේ පාටි නම් මම පින මලේ රෝලින් නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින් මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන් ලවර් චිල් එක කිරිදට නැත්තම් බෝරින් කරවල කියවදි දන්න ඔබ සුදු මූණ පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම ඩෙලි සැප තිබ්බ නිවන මේ මෑ හරිද මට ලොකුවට වන් ටැප් බෑ. ලොකුවට බෑ මේ මම ඉතින් මිරිකන එක්ක කරන්නේ. ඉතින් මිරිකන ඇත්ත අවුලක් නෑ නේ ඉතින්. ඇල්ෆා ෆ්‍රී ෆයර් දන්නවනේ. ෆ්‍රී ෆයර් ගැන දන්න කට්ටිය නම් දන්න මේ උන් වුණත් ඉතින් මේ පටන් ගත්තේ මිරිකලා පටන් ගත්තේ කියන්නේ දැන් නෑ. උන් මිරිකනවානේ. ඌත් ලස්සනට ගහන්න මිරිකලා තමයි. ඒ B2K වගේ මට ගහන්න බෑනේ. B2K මිරිකන වෙලාවල් තියෙනවා. දන්න කට්ටිය දන්න B2K පට්ට ෆෑන්ස්ලා දන්නවා ඒ. ෆ්‍රී ෆයර් එකෙන් ඔය අලුතෙන් දාපු අර දෙපාරක් පනින්න නෑ නෑ. ඒක නම් මං පට්ට සුපිරි මේ. දෙපාරක් පනිනකොට කිල් දෙකක් දෙකක් වැඩිපුර කාලා තිබුණොත් නෝමල් අර ගන් එකකුත් හම්බ වෙනවා. මට ගන් එකේ නම මතක නෑ. ඒ ගන් එකත් හම්බ වෙනවා. ඒ නිසා ඉතින් මේ ෆ්‍රී ෆයර් දැන් හොඳයි. අර මේ ඔන්න ඔතන තියෙන මේ ෆැක්ටරි උඩ තියෙන මේ මේවා දෙක එහෙම දැන් වෙනස් ඉතින්. ඉස්සර අපි ගහද්දි ඕනේ. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ල බැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ ආත්ති දාගෙන තත්ත කාගෙන තමයි ට්‍රයි කළේ බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අපේ ලෝකෙට පස්ස ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලි හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගියපන් උල්කා පත්තේ පුකටද පිටට ලොකු ගොට්ටු ගලවල බැලුවම බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. බොරුවට බුම්බන් උඩින් යන්නේ දාගෙන වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොට්ටු. හොත මෙතුරු සුළඟ ළඟට වලාව මූඩිය පෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ට්‍රැක්ටරේ අදින් නෑ කඳු ගන්නෙ තැනි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්න බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. නටවල ගන්නෙ කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතා. මම වරෙන් පද මට දාගෙන දෙක පාඩිය මඩු. මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකෙට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. පට්ට නේ ඈ ඒකනේ ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න අය සැලකුව සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කට හරියන්න පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හින වෙලා ඉන්න ඕන කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. දවසක අම්මා තාත්තා සනසන්න ඕන මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරයකඩ උන දැවෙන්න ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක දෙකකින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවට චිල් එකක් හිරදට නැත්තම් බෝරින්. කරවල කියවද්දි දන්න ඔබ සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදර ඉන්න අඩු තාම. ඉන්න පොළොවේ නිසා දකින්න පැරල. ළඟ බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල්. පේටිය වඩ දෙක තමයි උපරිම චිල්. කැරට් හතේ මල නෑ අපි ෆුල් නෝමල්. මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට. තරහ තියන් ඉන්න එපා යන්න වෙනම දුකට. ඉරිසියාව ගලවල කරපන් කොනට. අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද? මෙච්චර වෙලා ගිහිල්ලත් අමතක වුණානේ. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එක ඔබලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. නැත්තම් මේ බයික් එක ගිහිල්ලා අනිවාර්යෙන් හප්පනවා. අයි දන්නවනේ මගේ හප්පන එක හප්පනවා මචං. මේ මූ බලපන් හොඳේ. මූ තමයි අපිට ඉස්සෙල්ලත් ගැහුවේ. ඔන්න බලපන් මේ දැන් ආයි ගහන්න මූව. අර දුන්න දීමනාවක් මට. ඔන්න ඔහොමයි ඉතින් චැලෙන්ජ් එක ඉවරනේ. ගැම්මක් ඇල්ලුවා. හැබැයි මේ චැලෙන්ජ් එක පොඩ්ඩක් දිනන්න බැරි වුණා. දන්නේ නැද්ද පොඩ්ඩ පොඩ්ඩ ඩාන් එනවා ඩූන් එනවා. කිල් හතරයි ගැහුවේ මේ පහක් ගහනවා කියලා හිටියේ මේ පොඩ්ඩක් ඉතින් එකයි නේ මදි. මේක අනිවාර්යෙන් මං ආයි කරලා දානවා. ඔය පේන තී මෝඩ් දාන හරකෙක් වගේ. කවුද බං මේ? මේ බණිය වෙලෝපා. පයින් ගමන්. එහෙනම් කොල්ලනේ ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙන ව්ලොග් එකක් දාන්න ඊළඟ එක නම්. හොඳටම කරලා තියෙන්නේ. අපේ ලෝකෙට පස්ස ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලි හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ..